Welcome back Epic Tech Pro YouTube channel. අද අපි කතා කරන්නේ කොහොමද සරලවම ලේස් ප්‍රෝග්‍රෑම් එකක් ඩිසයින් කරන්නේ කොහොමද කියලා. ලේස් ප්‍රෝග්‍රෑම් එක ඩිසයින් කිරීමට අපි භාවිතා කරන සොෆ්ට්වෙයාර් එක වන්නේ illustrator. illustrator වලට අමතරව solidworks, coreldraw, AutoCAD භාවිතා කරන්න පුළුවන්. හැබැයි අපිට ඉතා සරලවම ඩිසයින් එකක් කරගන්න illustrator භාවිතා කරලා අද අපි illustrator use කරලා කොහොමද ඩිසයින් එකක් කරන්න කියලා බලමු. ඉතාමත් සරලව illustrator software එක පාවිච්චි කරලා ඩිසයින් එකක් ඇඳගන්නේ මෙන්න මේ ආකාරයට. ඉතාමත් සරල විදිහට ඇඳගන්න පුළුවන්.
දැන් අපි බලමු ඉලස්ට්‍රේටර් සොෆ්ට්වෙයාර් එකෙන් අදගත් ඩිසයින් එක කොහොමද ලේසර් ප්‍රෝග්‍රෑම් එකට අපි ඉම්පෝර්ට් කරන්න කියලා. අපි ලේසර් ප්‍රෝග්‍රෑම් එක විදිහට පාවිච්චි කරන්නේ RDWorksV8 කියන සොෆ්ට්වෙයාර් එක. ඉලස්ට්‍රේටර් ප්‍රෝග්‍රෑම් එකෙන් ඩිසයින් කරගත්ත ඩිසයින් එක අපි ලේසර් ප්‍රෝග්‍රෑම් එකට ඉම්පෝර්ට් කරලා අදාළ සෙටින් ටික සෙටප් කරලා ලේසර් කට් කිරීමට තමයි බලාපොරොත්තු වෙන්නේ. ලේසර් කට් කරාට පසුව අපිට ෆිසිකල් ඩිසයින් එක අතට ගන්න පුළුවන්. මේ තමා අදාළ ෆිසිකල් ඩිසයින් එක. අපි ඉලස්ට්‍රේටර් ඩිසයින් එක ඇඳගත්තු ඩිසයින් එක ෆිසිකලි කට් කරලා ගත්තාම තියෙන්නේ වෙන්න මේ ආකාරය.